උපස්ථාන මේ පින්කම සිද්ධ කරගෙන ඉන්න මොහොත බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනාව අනුව භික්ෂුන් වහන්සේ මහා සංඝ රත්නය අරමුණු කරගෙන කරන ලද පූජාව දානය මහත්ඵලයි. භික්ඛු සංඝ ඇසුරෙහිදීම ඉමං භික්ඛං ඉමං භික්ඛං භික්ඛු සංඝයන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේ නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ಢන්ති. ඉතින් අපේ බෝසත් සූක්ෂම කර්ම පදනමේ කෝසල වීරතුංග මහත්මයාගේ සම්බන්ධීකරණයෙන් යුක්තව තමා මේ පින්වත් සියලු දෙනාම අද අටක් බුදුරජාණන් වහන්සේලා දුර්ලභයි කියන බුද්ධෝ හවේ කප්ප සතේහි දුර්ලභ. ඓතිහාසික උතුරුතරයට පැමිණිලා මේ උතුරු පින්බිම් වන්දනාමාන කරගෙන දැක බලාගෙන සිත් පහදවාගෙන මේ පුණ්‍ය භූමිය අසුරු කරගෙන පිළිවෙත් කරන්න ගෙනසෙන මහන්සි වෙන මහා සංඝ රත්නයට තමන් බොහෝම ආදර ගෞරවයෙන් යුක්තව මේ විදිහට අප උපස්ථාන කරලා තමන්ගේ ජීවිතයට අනුස්මරණීය පින්කම් රාශියක් ඉටු සිද්ධ කරගත්තා. ඉතින් ඒ නිසා කවුරුත් සන්තෝෂයට සතුටට පත්වන්න තමන්ගේ ජීවිතයේ ලැබුණු පින් කරන ලද පින්කම් ඥානුභාව බලය අපි ප්‍රථම කොට අනුමෝදන් කරමු සඳහන් කොට තිබෙනවා. මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ ඇතුළු කොට ඇති පොළොව වාසී දෙවියන් ශාසනය තව තවත් යෙහෙන් සුරකිත්වා, මේ ලංකා ධරණී තලය යෙහෙන් සුරකිත්වා, දෙවියෝද ප්‍රාර්ථනීය බෝධියකින් අමා නිවනින් සැනසෙත්වා කියලා කවුරුත් සාදු. නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ಢන්ති ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච.